ලංකා ඉතිහාසයේ දැවැන්තම විශාලතම සුවිශේෂීම තෑගි මල්ල රුපියල් 62 කෝටි 98 ලක්ෂ 55,919 සත 60ක් වටිනා ඒ සුවිශාල ත්‍යාග මුදල ඊයේ දිනේදී යම් ජයග්‍රාහකයෙකුට හෝ ජයග්‍රාහිකාවකට උරුමකම් කියන්නට අවස්ථාව සැලසුණා. මං දන්නා තරමට ලංකා ඉතිහාසයේ දැවැන්තම සුවිශාලම ත්‍යාග මුදල වුණේ ලොතරැයියකින් ඒ මුදල තමයි. බදුල්ල පළාතේ ගිරාඳුරු කෝට්ටේ ප්‍රදේශයේ තමයි ජයග්‍රාහකයා බිහි වෙලා තියෙන්නේ. ඒ හරියෙන් තමයි අලෙවි නියෝජිතයෙක්, අපේ අලෙවි නියෝජිතයෙක් මේ ටිකට් පත අලෙවි කරලා තියෙන්නේ. තාම ඉදිරිපත් වුණේ නෑ. අපි බලාපොරොත්තු වෙනවා නොදුරේදීම ජයග්‍රාහකයා හෝ ජයග්‍රාහිකාව ඉදිරිපත් වේවි කියලා. එහෙම ඉදිරිපත් වුණාම ඒ අයගේ අනන්‍යතාවය තහවුරු කරගෙන ලොතරැයි පතේ සත්‍ය අසත්‍ය භාවය, අව්‍යාජ භාවය තහවුරු කරගෙන නිවැරදි නෛතික පරිපාටි අනුගමනය කරලා විනිවිද භාවයෙන් යුක්තව අපි ඒ ත්‍යාග මුදල ලබා දීමට කටයුතු කරනවා.